Hi wow English followers. ඉතින් මම අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ question tags ගැන. මොනවද අපි මේ question tags කියලා කියන්නේ? Question tag is a short clause, right? Question tag is a short clause that we use at the end of a statement and it changes the statement into a question. මොකක්ද කිව්වේ? අපි මේ question tag එකක් use කරන්නේ යම්කිසි statement එකක හිතන්න යම්කිසි වාක්‍යයක් කියලා statement කිව්වට ගොඩක් හිතන්න යන්න එපා sentence එකක් කියලා හිතන්න sentence එකක අගට තමයි අපි මේ question tag එක use කරන්නේ ඒ වගේම මේ question tag එක use කරාට පස්සේ අපේ තියෙන මේ sentence එක මේ වාක්‍ය එහෙමත් නැත්නම් මේ වාක්‍ය කියලා හිතන්න මේ වාක්‍ය ප්‍රශ්නාර්ථයක් බවට හැරවෙනවා හිතන්න මම මෙහෙම කියනවා මම කැමති කාර් එකකට ඔයත් කැමතිද? අන්න ඒක question tag එකක්. ඔයත් කැමතිද? මම කැමති කාර් එකකට ඔයත් කැමතිද? අන්න එතන අපි අගට පුංචි clause එකක් පොඩි වචන කිහිපයක් එකතුණු කාණ්ඩයක් එකතු කරලා අපි ඒක question එකක් බවට පත් කරා. මම කාර් එකකට කැමති අන්න statement එක ඔයත් කැමතිද කියන මේ question tag එක use කරා විතරයි ඒක question එකක් බවට පත් වුණා. ඉතින් මේ විදිහට අපි කොහොමද question tag එකක් use කරන්නේ කියන එක තමයි අද lesson එකේදී මම කතා කරන්නේ. ගොඩක් වෙලාවට ගොඩක් English learnersලා මේ question tags use කරන්න හදනවා. හැබැයි වැරදි විදිහට තමයි මේ question tags නිතරම use කරනවා ඇහෙන්නේ. ඒ නිසාම තමයි මම අද මේ lesson එක ඔයාලත් එක්ක කතා කරන්න තෝරගත්තේ. ඉතින් මේ question tags use කරන එක ටිකක් posh විදියට English කතා කරන්න කැමති නම් අන්න ඒකට ටිකක් උපකාරී වෙනවා. එහෙනම් posh විදියට English කතා කරන්න කැමති නම් මේ lesson එක ඉවර වෙනකන්ම බලන්න. අපි මුලින්ම බලලෙමු ඇයි අපි question tag එකක් use කරන්නේ. We use question tags to confirm whether something is true or not. අපි මොනවා හරි දෙයක් ඇත්තද නැත්තද කියලා confirm කරගන්න තහවුරු කරගන්න question tags use කරනවා. And also, we use question tags to encourage a reply from the other person. අනිත් කෙනාගෙන් reply එකක් අපි බලාපොරොත්තු වෙනවා නම් එයාට ඒ reply එක දෙන්න අපි පොඩි උනන්දුවක් ඇති කරනවා. අපි පොඩ්ඩක් එයාව පොළඹවනවා reply එකක් දෙන්න. මම කාර් එකකට කැමතියි. ඔයත් කැමතිද? අන්න එතන එයාට අනිවාර්යෙන් කියන්න වෙනවා ඔව් හරි නෑ හරි. එහෙනම් අපි අර එයාව reply එකක් දෙන මට්ටමට පෙළඹවීමක් මේ question tags වලින් ඇති වෙනවා. කොහොමද මේ question tags අපි use කරන්නේ? මෙන්න මේක මතක තියාගන්න. Positive statement is followed by a negative question tag. Negative statement is followed by a positive question tag. හරි? අපි හිතන්න මේක මම example එකක් අරගෙනම ඔයාලට කියන්නම්. මම මෙහෙම කියනවා. You are a driver. You are a driver. ඔයා driver කෙනෙක්. ඔයා රියදුරෙක්. මෙතන තියෙන positive statement එකක්නේ. ඔන්න මම කලින් කිව්වා positive statement is followed by a negative question tag. එහෙනම් මේ positive statement එකට පස්සේ එන්න ඕන negative question tag එකක්. You are a driver කියලා මම කියනවා. මෙතනදී අපේ be verb එක වෙන්නේ are. are වල negative word එක මොකක්ද? are not කෙටි කරාම aren't වෙනවා නේද? එහෙනම් aren't කියන එක තමයි negative question tag එක වෙන්නේ. You are a driver. ඔයා driver කෙනෙක්. ඔයා රියදුරෙක්. aren't you? නෙමෙයිද? එහෙම නෙමෙයිද? හරි? You are a driver. aren't you? ඔන්න ඔය විදිහට තමයි අපි question tag එකක් positive statement එකකට භාවිතා කරන්නේ. දැන් අපි බලමු මේ වාක්‍යෙම negative statement එක. ඔයා රියදුරෙක් නෙමෙයි කියලා අපි කොහොමද කියන්නේ? You are not a driver. You are not a driver. ඔයා driver කෙනෙක් නෙමෙයි. අන්න negative statement එකක්. Negative statement is followed by a positive question tag. එහෙනම් negative statement එකක් තියෙනවා නම් අපේ question tag එක අනිවාර්යෙන් positive වෙන්න ඕන. ඊට විරුද්ධ දේ. aren't කියන එක negative word එකක් නේ. මේකේ positive එක මොකක්ද? are not කියන එකේ not අයින් කරාම ආනේ. එතකොට aren't වල positive එක වෙන්නේ are. එහෙනම් you are not a driver. Are you? ඔයා driver කෙනෙක් නෙමෙයි. ඔයා driver කෙනෙක්ද? Are you? අන්න මේකට තමයි අපි question tags කියලා කියන්නේ. අපි බලමු sentences කිහිපයක් අරගෙන මේවට කොහොමද question tags use කරන්නේ කියලා. අපි දැන් කලින් කතා කරපු example sentence එකම ගමු. You are a driver. You are a driver. මේක positive statement එකක්. එහෙනම් negative question tag එකක් තමයි අපි use කරන්න ඕනේ. එහෙනම් aren't you? Aren't you? You are a driver. Aren't you? මේක අපි negative එක දැන් බලමු negative statement එක ගමු. එහෙනම් you are not a driver.
you are not a driver. are not එකේ positive එක. නේද? you are not a driver. are you? හරි පැහැදිලි ඇති කියලා මම හිතනවා. you are a driver aren't you? you are not a driver are you? හරි මෙතනදී අර පොඩක් ඉන්ටෝනේෂන් එක හදා ගන්න. මොකද අපි ප්‍රශ්නයක් අහනකොට are you මෙහෙම නිකන් කියන්නේ නැහනේ. are you? are you? එහෙම ස්ටේට්මන්ට් එකක් විදිහට අපි කවදාවත් ප්‍රශ්නයක් අහන්නේ නැහනේ නේද? දැන් මම නේද කියලා හැම එක ප්‍රශ්නයක් විදිහට ඔයාලට දැනෙනවා. ඒ වගේම තමයි ඉංග්‍රීසි වලත් ඒ ඉන්ටෝනේෂන් එක අපි වචන භාවිතා කරන විදිය අපේ කටහඬ පාලනය කරගන්න විදිය පොඩ්ඩක් සැලකිලිමත් වෙන question tag එකක් use කරද්දී. you are not a driver are you? මෙන්න මේ අපේ කටහඬ භාවිතා කරන විදිහට තමයි ඉන්ටෝනේෂන් එක කියන්නේ. මේ ඉන්ටෝනේෂන් එකෙන් තමයි දැනගන්නේ අපි මේ ප්‍රශ්නයක් දහන්නේ මේ question tag එකක් use කරන්නේ කියන එක අපේ ඉන්ටෝනේෂන් එකෙන් තමයි ගොඩක්ම listener ට මේක අවබෝධ වෙන්නේ. he is a doctor. he is a doctor. මේකේ is කියන එකට not එකතු කරන්න. එතකොට isn't he? he is not a doctor. is he? he is a doctor. isn't he? he is not a doctor. is he? හරිම ලේසි. she was happy. she was happy. wasn't she? she was happy. wasn't she? she was not happy. was she? she was not happy. was she? they were angry. weren't they? උන් තරහෙන් හිටියේ. එහෙම නැද්ද? weren't they? they were not angry. උන් තරහෙන් නෙවෙයි හිටියේ. were they? එහෙමද? තරහින්ද හිටියේ? were they? they were not angry. were they? negative මුලින්ම ස්ටේට්මන්ට් එකේදී යෙදිලා තියෙනවා නම් question tag එක positive වෙන්න ඕන. අපේ ස්ටේට්මන්ට් එක positive නම් question tag එක negative වෙන්න ඕන. එච්චරමයි ඔයාලට මතක තියාගන්න තියෙන්නේ. you speak French. you speak French. ඔයා French කතා කරනවා. don't you? එහෙම නැද්ද? you speak French. don't you? ඔයා French කතා කරනවා. මෙතන positive statement එකක්. එහෙනම් question එක negative question tag එකක් වෙන්න ඕන. don't you? you don't speak French. ඔයා French කතා කරන්නේ නැහැ. do you? you don't speak French. do you? he talks with natives. ඔහු සුද්දත් එක්ක කතා කරනවා. he talks with natives. doesn't he? එහෙම නැද්ද? ඔහු එහෙම කතා කරන්නේ නැද්ද? doesn't he? he talks with natives. doesn't he? he doesn't talk with natives. does he? he doesn't talk with natives. does he? මෙතන doesn't කියන්නේ positive. doesn't આવොත් ඒක negative වෙනවා. එහෙනම් statement එක positive නම් question එක negative කරන්න. question tag එක. හරි? statement එක negative නම් question tag එක positive කරන්න. හරිම ලේසි. you passed the exam. you passed ed. you passed the exam. didn't you? එහෙම නැද්ද? ඔයා exam එක pass වුණා. එහෙම නෙවෙයිද? you passed the exam. didn't you? හරි. ඊට පස්සේ අපි කියනවා you didn't pass the exam. ඔයා exam එක pass වුණේ නැහැ. did you? pass වුණාද? did you? හරි. didn't pass the exam. pass වුණේ නැහැ. ඊට පස්සේ question tag එකට අපි did not එකේ did not නේ didn't වෙලා තියෙන්නේ. මේකේ not අයින් කළා did you කියන මේ positive question tag එක use කරලා තමයි අපි question tag use කරලා මේ sentence එක ගොඩනගාගෙන තියෙන්නේ. I have completed the task. මම task එක complete කරලා තියෙන්නේ. haven't you? ඔයා task එක complete කරලා නැද්ද? haven't you? I have not. එහෙමත් නැත්නම් I haven't completed the task. have you? statement එකේ have නම් question tag එක haven't කරා. මුල් වාක්‍යයේ තියෙන්නේ haven't නම් ඒ කියන්නේ have not නම් question tag එක have කරා. positive කරා. you had managed time. ඔයා time එක manage කරලා තිබුණා. hadn't you? එහෙම නෙමෙයිද? ඔයා time එක manage කරලා තිබුණේ නැද්ද? hadn't you? you had managed the time. hadn't you? you had not managed the time. ඔයා time එක manage කරලා තිබිලා නැහැ. you had not managed the time. had you? එහෙම ඔයා manage කරලා තිබුණාද? manage කරලා තිබුණාද time එක? had you? you had not managed the time. had you? you will pass the exam. ඔයා exam එක pass වේවි. won't you? එහෙම නැති වේවිද? you will pass the exam. won't you? මේකේ will එකේ negative එක තමයි will not එකතු කරාම want කියලා තමයි අපි pronounce කරන්නේ ඒක. won't you? you will pass the exam. won't you? you won't එහෙමත් නැත්නම් you will not pass the exam. will you? I can dance. මට නටන්න පුළුවන්. can't you? ඔයාට බැරිද? I can dance. can't you? can කියන්නේ පුළුවන්. can't කියන්නේ බෑ. cannot
එකතු කරාම can't වෙනවා. I can't dance. මට නටන්න බෑ. Can you? ඔයාට පුළුවන්ද? You could do it. ඔයාට ඒක කරන්න පුළුවන් වුණා. Couldn't you? බැරි වුණාද? You could do it. Couldn't you? You couldn't do it. Could you? ඔයාට ඒක කරන්න බැරි වුණා. ඔයාට පුළුවන් වුණාද? කියලා අහන්නේ. හරි. එතකොට could කියන්නේ positive, couldn't කිව්වහම negative. Could not එකතු කරාම couldn't කියලා අපි ඒක contract කරනවා. Couldn't. You should leave now. ඔයා දැන් පිට විය යුතුයි. Shouldn't you? එහෙම නෙමෙයිද? ඒ කියන්නේ ඔයා දැන් පිට විය යුතු නැද්ද? You should leave now. Shouldn't you? Should not එකතු කරාම shouldn't. ඒක negative. හරි. නම් should එකේ negative එක shouldn't. You should leave now. Shouldn't you? You should not leave now. ඔයා දැන් පිටත් වෙන්න ඕන නෑ. Should you? පිටත් වෙන්න ඕනද? You would like to meet her. ඔයා කැමති වේවි අයව මුණ ගැසෙන්න. Wouldn't you? කැමති වෙන එකක් නැති වේවිද? Would not එක contract කරාම wouldn't වෙනවා. Would කිව්වොත් එහෙනම් positive, wouldn't කිව්වොත් negative. You would like to meet her, wouldn't you? You would not like to meet her. ඔයා අයව හමු වෙන්න කැමති වෙන එකක් නැති වේවි. You would not like to meet her. Would you? කැමති වේවිද ඔයා? Would you? දැන් මෙතන අපි හැම එකකදීම statement එකේ is තිබ්බොත් question tag එක isn't කරා. is තිබ්බ එක isn't කරා, isn't තිබ්බ එක is කරා. ආවොත් aren't කරා. should આવොත් shouldn't කරා, could આવොත් couldn't කරා, can આવොත් can't කරා, can't આવොත් can කරා. මේ විදිහට කරා. හැබැයි මෙන්න මේව බලන්න. මේවා exceptions. ඒ කියන්නේ මේ නීති රීති වලට අනුව යන්න බැරි දේවල් කීපයක් තියෙනවා. Let's go. අපි යමු. Shall we? Shall we? අපි යමුද? Let's go. Shall we? එතකොට question tag එක මෙතන එන්නේ shall we. අර let's go මේ වචන දෙකෙන් එකකටවත් සම්බන්ධයක් නැහැ shall කියන එකට. දැන් සාමාන්‍යයෙන් අපි you are a driver aren't you? එතන you are a driver කියන එකේ are කියන be verb එක positive නිසා question tag එක aren't කරා. ඒක negative එක කරා. හැබැයි let's go කිව්වහම let's කියන එක අපිට negative කරන්න බෑ. let's not වගේ එහෙම කරන්න බෑ. ඒ නිසා අපි ඒක ඒ වෙනුවට භාවිතා කරනවා shall we. මේක හොඳට මතක තියාගන්න. මේක ටිකක් වෙනස් වෙන තැනක්. ඒ වගේම මට කියන්න පුළුවන් I'm hungry. මට බඩගිනි. එතන question tag එක විදියට එන්නේ aren't you? ඔයාට බඩගිනි නැද්ද? I'm hungry. aren't you? ඔයාට බඩගිනි නැද්ද? ඉතින් මේ question tags lesson එක හරිම ලේසි. ටිකක් මම speed එකේ මේක කරගෙන ගියා. හේතුව තමයි වීඩියෝ එක ටිකක් දිග වුණොත් ඔයාලට බලන්නත් කම්මැලිනේ. ඉතින් මේක ටිකක් රිපීට් කර කර මේ ලෙසන් එක චුට්ටක් බලන්න ඔයාලට අපැහැදිලි තැනක් තිබුණා නම් දෙතුන් පාරක් අහද්දී ඔයාලට අනිවාර්යෙන්ම මේක පැහැදිලි වේවි. ඉතින් මම හිතනවා ඔයාලා question tags ගෙදරදී practice කරයි කියලා. ඉතින් posh විදිහට English කතා කරන්න ඕන නම් question tags සාමාන්‍යයෙන් use කරන්න. හැබැයි දැන් දෙයක් තියෙනවා right කියලා අවසානට කියනවා. අපි හිතුවොත් මෙහෙම you are a driver right? ඔයා driver කෙනෙක්. හරිද? right? You are a driver, right? I'm hungry, right? You are hungry, right? හරිද? අර හැම question tag එකක් වෙනුවටම right කියලා replace කරන අවස්ථාවකුත් දැන් වෙනකොට නිර්මාණය වෙලා තියෙනවා. ඒකත් ඉතින් මේ දවස්වල ගොඩක් බහුල භාවිතා වෙනවා. හැබැයි අර grammatically විදියට අපි හරි විදියට grammar අතින් බැලුවොත් question tags use කරන්නේ මෙන්න මේ විදියට. ඉතින් මේ ටික practice කරන්න ගෙදරදී. So that's your homework. Bye. See you soon in my next videos. Lots of love for you.